කට්ටියගෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එකක්. ඔයාලට පුළුවන් නම් මගේ channel එක sub කරලා මේ වගේ වීඩියෝ බලන්න කැමති කට්ටියට මේ වීඩියෝ එක ෂෙයා කරලා මට පොඩි හෙල්ප් එකක් දෙන්න. මගේ ටාගට් එක මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 500 ගහන එක තමයි ඉතින් මේ පාර ටාගට් එක. පුළුවන් ඒ ටාගට් එකට යන්න ෂෙයා කරලා සබ් කරලා මේ පොඩි උදව්වක් කරන්න. එහෙනම් අපි යන් වැඩි කතා නැතුව අද ගෙනාවු වීඩියෝ එකට. ඔයාලට මම මුලින්ම කියන්නම් මේකේ විස්තර ගැන කිව්වොත් එහෙම ඔයාලා මෙන්න මේ VIP circuit එක මේ ගන්න ඕනේ. මේ අපේ පැත්තේ නම් මේ VIP circuit එක උනේ රුපියල් 150ක් 200ක් වගේ තමයි අපේ පැත්තේ වෙන්නේ. ඉතින් මං ගත්තේ රුපියල් 150කට. ඔයාලටත් මේ වගේ VIP circuit එකක් ගන්න ඕන අදම ගිහිල්ලා ගන්න. මේ තියෙන ඔයාලට වයර් දෙකක් දෙන්නවනේ. මේකේ වයර් හතරක් තියෙනවා. ධන දෙකයි ඍණ දෙකයි. ඒ වගේම මම මේකට ගහලා දෙනවා ලයිට් හතරක්. රතුයි සුදුයි කහයි නිලුයි. මේ තමයි ඒකේ අභ්‍යන්තර වෙන විස්තර. අනේක මේක ගහලා දෙන්නේ පොඩි ලී පතුරක. මේ ලී පතුර නම් හැමතැනම හොයා ගන්න තියෙනවා. මේ එහෙනම් මං ඔයාලට දැන් මේක පත්තු කරලම පෙන්නන්නම්. මේක කොහොම වගේද කොහොමද ලස්සන. ඉතින් එහෙනම් අපි දැන් මේ වයර් දෙක සෙට් කරගමු කරට් එකට. ඔයාලට පේනවා ඇති මං මේක මොනවා කරනවා පේනව නේද? හරි. මං බලාගෙන යන්. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. ආයෙත් පාරක් කියනවා ඔයාලට. චැනල් එකට පොඩි සබ් එකක් දීලා හෙල්ප් එකක් දෙන්න 500 ගහන්න. මං ඉස්සරහටත් සුපිරි සුපිරි වීඩියෝ ටිකක් දාන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒවා දාන්න උදව් කරන්න මට හෙල්ප් එකක් දෙන්න. එහෙනම් අපි යමු බලමු ලයිට් එක කොහොම වගේද කියලා. චලෝ. වාව්. කොහොමද මේ? බයින් චුට්ටක් අඩු කරගමු. පේන ඇති ඔයාලට සුපිරි බිත්තිය ඇල්ලුවම බලන්න තියෙන එළිය. එහෙනම් අද ගෙන ආපු වීඩියෝ එක අවසන්. මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් චැනල් එකට සබ් එකක් දාලා මාත් එක්කම එකතු වෙලා ඉන්න. බෙල් අයිකන් එක ඔල් කරලා තියාගන්න ඕනේ. එතකොට මං දාන වීඩියෝ එක අනිවාර්යයෙන් ඔයාලට එනවාමයි. බයි බයි යාළුවනේ. මං ආයෙම.